හරි යාළුවනේ, good morning. අපි අද බලන්න ඇවිල්ලා තින්නේ වෙලක් මැද තියෙන බීච් එකක්. මාරම ලස්සනයි. නාන්න එන්නේ එහෙම නම් සුපිරියයි, පර්ෆෙක්ට්. කියන්න වචන නෑ. ඇත්තම මාර ලස්සනයි. ඔයගොල්ලෝ බලන්න. මේ යටින් පේන නිල් පාට නේ. මාර ලස්සනයි. දැන් පනින්නත් හිතෙනවා. මාර සීතලක් තියෙන්නේ මේකේ. මාරම ලස්සනයි. අනිත් එක මේක වෙල් ඈයක් මැද තියෙන හින්දා මාරම ක්වොලිටියක් තියෙනවා. පේනවනේ. මේ පිටිපස්සෙන් තියෙන්නේ ටැංකියක්. මේකේ උල්පතකින් ගත්ත වතුර ටිකක් තමයි මේ ගමට බෙදා හරින්නේ. ගමට බෙදා හරින්න තමයි මේක තියෙන්නේ. වතුර බෙදා හරිනවා මේකෙන්. මේකේ උල්පතෙන් තව උල්පතක් එතන ඇති. අපි හිතමු එහෙම. වතුර බෙදා හරිනවා එතනින්. මෙතන මාර ලස්සනයි. මෙතන පොඩි වෙනසක් තියෙනවා. අතන මැද මේකෙන් උල්පතක් එනවා සහ අතන උල්පත් හතරක් එනවා මේකේ. ලස්සනයි. උල්පත් හතරකින් වතුර එන්නේ. මාරම ලස්සනයි. ඔයගොල්ලන්ටත් කියන්නේ ඒක බලන්න එන්න, නාන්න. හැබැයි පොඩි ඉල්ලීමකුත් තියෙනවා. මේකේ නානකොට මේකට කිසිදු හානියක් කරන්න නැතුව, නැත්තම් මේ කැලි කසල දාන්න නැතුව, ලස්සන ගමක් ඇත්තෙන්ම ලස්සන මිනිස්සු ඉන්න. ඒක හින්දා මේකට හානි නොවන විදිහට ඇවිල්ලා ඔයගොල්ලෝ විනෝද වෙලා යන්න කියලා ඉල්ලනවා. හරි, අපි ආ වීඩියෝ එකකින් ආයි හම්බෙමු.